පහුවෙන ආතල් දෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන එවුන්ට ඌ හෙන ආතල් දෙනවා දෙනවා. ඔයේ. Hello boys, අද Free Fire පැත්තට බැහැලා ඉන්නේ. ඉතින් මේකෙදි මං කරන්නේ ඇකවුන්ට් එක ගැන පැහැදිලි කරන එකයි සහ ගේම් ප්ලේ එකක් කියන එක. ඉතින් මගේ ඇකවුන්ට් එක ගැන පැහැදිලි කරොත් ලෙවල් 26 ලයික් 80 තියෙන්නේ. What? මේ දේවල් තමයි ඉතින් මට කිට් තියෙන්නේ මේ ටික. කිට් කියන්නේ මං දන්නේ නෑ, මං ගේම් එකට අලුත්. අලුත් කියන්නේ ටිකක් අලුත්. ඒ කියන්නේ ටිකක් පරණ. ඒ කියන්නේ අලුත් ටිකක්. ඔව්. ටොප් අප් කරලා ගත්තුවා නෙමෙයි. වාසනාවට හම්බෙච්ච. ටොප් අප් කරන්න ඉදිරියට බලාපොරොත්තු වෙනවා. ඔය ටික තමයි ඉතින් මං ගාව තියෙන්නේ. ෂූස් විදියට මං කලින් පෙන්නුවා අනිත් ටික. මං මේ කිට් එක තමයි දාන්නේ. අපි කිට් ටික මාරු කරලා බලමු ටිකක්. ලස්සන කිට් එකක් හමු වුණොත්. ඊ ඇයි ඒක නම් නිකන් දිගංචික් වගේ වෙනවා ඒක තමයි. පොඩ්ඩක් ඉතින් ඔයගොල්ලොත් කියන්න, ඔයගොල්ලොත් පහලින් කමෙන්ට් කරන්න ලස්සන කිට් එක මොකද්ද කියලා. මං ඒ කිට් එක දාලා බලන්නම්. හරි ඉතින් ඔන්න ඔය විදිහට මේක ලස්සනයි ටිකක්. ඒ වුණාට මට ලස්සන මේ ටික තමයි. කැස්ස ගතියක් සහ වැස්ස ගතියක් තියෙනවා. හරි එහෙනම් අපි මෙතනින් අයින් වෙලා CS එක කොහොමනත් මං වීඩියෝ වල රෑන්ක් ගහන්නේ නෑ. ස්ලෑෂ් ස්ක්වැඩ් එකක් ගහමු. මොකද මං වීඩියෝ එක කියලා වෙනම රඟන්න කරනවා. එතකොට මට ගහ ගන්න බැරුව වෙනවා. ඒක පොඩි ප්‍රශ්නයක්. හරි නෑ අපි මැච් එක ස්ටාර්ට් කරා. ඔන්න එහෙනම් මැච් එකට ගියා. අපි මැච් එක ඇතුළේ සෙට් වෙමු. ගයිස් ඉතින් මං දැන් කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට පට්ට ආතල් වැඩක්. ඉන්න මේ කොටුව ඇරෙනකන් මේ කොටුව මට වද දෙනවා. ඉන්න පොඩ්ඩක් ඉන්න. හරි. ඔන්න දැන් ආතල් වැඩේ පෙන්වන්න යන්නේ. නියමයි නේ. ආතල් නේ. ඔන්න ඕක තමයි ආතල් වැඩේ. එහෙනම් අපි මැච් එකේ හයිලයිට් ටික බලමු. Can't stay cool out. Why my worst enemy waits for me? Yeah. Talking too loud, showing the world that he's in charge here. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නම් ඔයාලට හිතෙන දේ කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. එහෙනම් අද ගිහින් එන්නම් පරිස්සමට ඉන්න. ආයෙත් හමු වෙනකම් බයි බයි..